ආයිබෝන් කියලා ඔයගොල්ලන් හැම දිනෙකම අද වීඩියෝ එකට පිළිගන්න ගමන් මම අද ඔයගොල්ලන්ට කියන්න යන්නේ පුංචි බිස්නස් එකක් පටන් ගන්න විදිහක් ගැන. මොකද මේක මේ වෙනකොට රටේ තියෙන අවශ්‍යතාවයක් නිසා. ඉතින් අපි කවුරුත් දන්නවා පහුගිය දවසක ලංකාවේ නීතියක් පැනව ලංකාව තුල ප්ලාස්ටික් බීම බට නිෂ්පාදනය විකිණීම සහ භාවිතාව සපුරා තහනම් කරලා. ඉතින් මම ඒ ගැනත් වීඩියෝ එකක් කරා. ඒ වීඩියෝ එක බලපු නැති කවුරු හරි ඉන්නවනම් මම උඩින් කාඩ් එකක් විදිහට දාන්නම්. ඒ ලින්ක් එක ක්ලික් කරාම ඔබට මේ වීඩියෝ එක බලන්න පුළුවන්. හරි. අද මම ඔබට කියලා දෙනවා ඔබට ඔබගේ වටපිටාවෙන් හොයාගන්න පුළුවන් යම් අමුද්‍රව්‍ය පාවිච්චි කරලා මේ ප්ලාස්ටික් බීම බට වලට විකල්පයක් විදිහට ව්‍යාපාරයක් විදිහට බීම බට නිෂ්පාදනය කරන්න. අමුද්‍රව්‍ය තමයි පොල් කොළ. අපි කවුරුත් දන්න අපිට බොහොම සමීප ඕනතරම් සුලභව හොයාගන්න පුළුවන් වැඩක් නැතුව වීසි කරලා යන කරන්න දෙයක් නැති පොල් කොළ වලට අපි අගය එකතු කිරීමක් තමයි අද කරන්න හදන්නේ. ඉතින් කර්මාන්ත ශාස්ත්‍රයට සම්බන්ධව මගේ හිතවත් රජයේ නිලධාරියෙක් පහුගිය දවසක මට කතා කරලා ඇහුවා ලංකාවේ මේ බීම බට තහනමත් එක්ක මේකට යම් විකල්පයක් නැද්ද මොනවද කරන්න පුළුවන් දේවල් කියලා. ඉතින් මේකෙදි තමයි මමත් මේ විස්තර හොයන්න ගත්තේ. මේ හොයනකොට මට අහුණා අසල්වැසි ඉන්දියාවේ මේ පොල් කොළ භාවිතා කරලා බීම බට හදන විස්තරයක් සම්බන්ධව. ඉතින් මම මේකෙත් ගැඹුරට තවදුරටත් හොයාගෙන ගියාම මේක ඊටමත් සරලව අපට කරගන්න පුළුවන්. ඉතින් අපි දන්නවා සාමාන්‍යයෙන් මේ බීම බට සාමාන්‍ය ප්ලාස්ටික් බීම බට පාවිච්චි කරලා තැන් වල වීසි කරාම මේක ලොකු පරිසර හානියක්. මෙන්න මේ පරිසර හානිය බලක්ව ගන්න අපට මේ පොල් කොළ වලින් මේ බීම බට නිෂ්පාදනය කරලා පුළුවනි. ඉතින් මේ වෙනකොට සාමාන්‍යයෙන් මේ තැඹිලි ගෙඩියක් කුරුම්බ ගෙඩියක් බොන්න ගියත් මේකටත් මේ බීම බටයක් දාලා දෙනවා. ඉතින් මේ බීම බටය කියන එක ඇත්තටම ලොකු පරිසරයට හානි කරන දෙයක් නිසා මේ පිළිබඳව යම් උනන්දුවක් දක්වන කෙනෙකුට මේ පොඩි ඉඟියක් සපයන්න ඇත්තටම පොඩි මොටිවේෂන් එකක් දෙන්න තමයි මම මේ වීඩියෝ එක අද කරන්නේ. මේ පෙන්නන්නේ මම කරපු දෙයක් නෙවෙයි ඉන්දියාවේ දැනටත් ක්‍රියාත්මක වෙන පොල් කොළ භාවිතා කරලා බීම බට එහෙම නැත්නම් ස්ට්‍රෝස් හදන ක්‍රියාවලිය පිළිබඳව තමයි මේ විස්තර ඔබට පෙන්වන්නේ. මේ ඔක්කොම රූපරාමු ලංකාවේව නෙවෙයි. ඒක පැහැදිලිව කියන්න ඕනේ නැත්නම් මොකද හෙට ඉඳලා මට කතා කරලා කට්ටිය වීඩියෝ එක භාගයට බලලා මගෙන් මේවා ඉල්ලනවා ගන්න පුළුවන්ද කියලා. ඉතින් එහෙම ඉල්ලන්න එපා. දෙන්න විදියක් නැහැ. මම හදන්නේ නැහැ. මම මේ කරන්නේ මේ අවස්ථාවේ රටේ අවශ්‍යතාවයට අනුව කාට හරි අවශ්‍ය කෙනෙකුට ව්‍යාපාරයක් විදිහට යම් හොඳ තැනකට ඩෙවලොප් කරන්න පුළුවන් විදිහ පොඩි අදහසක් සමාජගත කරන්න තමයි මේ වීඩියෝ එකෙන් උත්සාහ කරන්නේ. ඉතින් මේකට අවශ්‍ය වෙනවා මම කලින් කිව්වා වගේම පොල් කොළ. ඉතින් පොල් කොළ අරගෙන මූලිකව කපලා සෝදලා මේ ඔබට මේ දැන් රූපරාමු වල පේන විදිහට මේක යම් පදම් කිරීමක් කරගන්න ඕන. ඉතින් මේක උණු වතුරෙන් තම්බල ස්ටීම් වලින් තම්බලා කරනවා සමහර ආයතනවල මේව හොදලා හොඳට වේලලා පාවිච්චි කරනවා. ඊට පස්සේ මේක කරන සරල කාරණා කිහිපයක් තියෙනවා. ඉතින් මූලික වශයෙන් මේ පොල් කොළේ ඉරටුව අයින් කරලා ඊට පස්සේ මේ පොල් කොළේ ගම් ගාලා දැන් ඔබට පේන විදිහට මෙන්න මේ බටයක එහෙම නැත්නම් මේ අවශ්‍ය විස්කම්භය සහිත ලෝහමය බටයක මේක ඔතනවා මේ යන්ත්‍රානුසාරයෙන් කරන්නත් පුළුවන්. නැත්නම් අවශ්‍ය කෙනෙකුට මේක සුළු පරිමාණයෙන් නිවසේදී කරනවා නම් ඔබ දන්නවා කවුරුත් දැකලා තියෙන එකක් ගෙදර මේසෙට හයි කරන කරකවන හිරමනේ අන්න ඒ විදිහේ උපකරණයක් ගෙදර හදාගත්තොත් දැන් ඔබ දකින්න මේ යන්ත්‍රානුසාරයෙන් මේක කරන ආකාරයට වඩා සරලව ගෙදරදී මේක කරන්නත් පුළුවන්. ඉතින් මේ යන්ත්‍ර සූත්‍ර ඔබටම නිපදවා ගන්න පුළුවන් බොහොම සරල තාක්ෂණයක් මේකේ තියෙන්නේ. ඉතින් මේ විදිහට මේ පොල් කොළේ මේ බටේ වටේට ඔතලා ඊට පස්සේ නූලකින් මේක නැමත ලිහින එක වළක්වන්න මේක ඇලවෙන තුරු රඳවා ගැනීම සඳහා තමයි මේ වටේට නූල් ලැබීමක් සිද්ධ කරන්නේ. මේ විදිහට මේක නූල් ඔතලා ඊට පස්සේ මේ බටෙන් මේක ගලවලා වීලෙන් අරිනවා. ඉතින් ඊට පස්සේ මේක සම්පූර්ණයෙන්ම වියලුණාට පස්සේ මේ වටේට ඔතන ලද නූල කපලා අයින් කරලා මේක નિયમિત පරිදි નિયમિત මිමි වලට කපලා දෙකොන කපලා මේක හැඩ කර ගැනීම තමයි ඊළඟට සිද්ධ කරන්නේ. ඊළඟට මේක පුළුවනි යම් ආවරණයක් ඇතුළට දාන්න, ඒ වගේම පෙට්ටි වල ඇතුළට දාන්න. මොකද සෞඛ්‍ය ආරක්ෂිත බව අපි මේවයි රඳව ගැනීම සඳහා මේ විදිහට යම් පැකින් වල දැමීමක් සිද්ධ කරන්න පුළුවනි. ඊට පස්සේ වෙළඳපොළට නිකුත් කරන්න පුළුවන්. ඉතින් මේ ව්‍යාපාරය ඉතාමත් පරිසර හිතකාමී. කවුරු හරි ව්‍යවසායකයෙකුට හොඳ අදහසක් නිසා තමයි මම මේ වීඩියෝ එක අද ඔබට අරගෙන ආවේ. ඉතින් කාට හරි අවශ්‍ය නම් මේක ගැන පොඩි අත්හදා බැලීමක් කරලා වාණිජ වශයෙන් මේක නිපදවන්න පුළුවන්. මොකද මම දකිනවා ලංකාව තුල මේ මොහොත වෙනකොට විශාල වෙළඳපොළ අවශ්‍යතාවයක් එහෙම නැත්නම් විශාල වෙළඳපොළේ හිස්තනක් තියෙනවා ඔබට පුරවන්න. අපි නිතරම ව්‍යවසායකයෝ විදිහට බලන්න ඕන මෙන්න මේ විදිහට මේ හිස්තන් තියෙන වෙළඳපොළට අපි කොහොමද අපේ සැපයුම කරන්න කියලා. ඉතින් මේ වෙලාවේ ලංකාවට ඉතාමත් අත්‍යවශ්‍ය කාරණාවක් මේ ප්ලාස්ටික් බීම බට වලට විකල්ප නිෂ්පාදන. ඉතින් මම හිතනවා ඔබට යම් හොඳ ඉඟියක් කියලා මම අද සැපයුවේ.
ඉතින් මම මේ ඔබට පෙන්නපු ඉන්දියානු රූප රාමුව තුල ඔබට යම් සංකීර්ණ බවක් දැනෙන්න පුළුවන්. ඉතින් ඇත්තටම මේක සංකීර්ණ නැහැ. යම් කාර්යයන් පහසු කර ගැනීම සඳහා මොකද ඉන්දියාව ටිකක් කාර්මීකරණයට ලක් වෙච්ච රටක්. ඒගොල්ලන්ට මේ යන්ත්‍ර සූත්‍ර උපකරණ නිපදවීම සහ ඒ පිළිබඳව ලොකු දැනුමක් තියෙනවා. ඉතින් ඒ හින්දා මේකට අවශ්‍ය කරන මේ යන්ත්‍ර සූත්‍ර උපකරණ ඒගොල්ලන් නිෂ්පාදනය කරගෙන තිබුණාට මේක සම්පූර්ණයෙන්ම අතින් කරන්න පුළුවන්. නැත්නම් fully handmade product එකක් විදිහටත් මේක කරන්න පුළුවන්. දැන්ට ඒගොල්ලන් කරන්නේ මේ semi automatic system එකකට ගොඩක් වෙලාවට මේකට ඉල්ලුමට විශාල සැපයුමක් දීම සඳහා තමයි ඒ විදිහට මේ යන්ත්‍ර සූත්‍ර භාවිතයෙන් මේක කරන්නේ. නමුත් කෙනෙකුට මේක මූලිකව පටන් ගන්නව නම් ඊටමත් සුළු වියදමක් විතරක් යොදලා මේ නිෂ්පාදනය කරන්න පුළුවනි. වැඩි ශ්‍රමදායකත්වය තමයි මේකට ඇත්තටම විශාල වශයෙන් අවශ්‍ය වෙන්නේ. ඉතින් ඔබගේ ඈත ගම්වල community project එකක් විදිහටත් මේ වැඩේ පටන් ගන්න පුළුවනි. එහෙම කවුරු හරි කෙනෙක් ව්‍යවසායකයෙක් විදිහට එහෙම නැත්නම් community project එකක් විදිහට මේ ව්‍යාපාරය මේ වැඩේ පටන් ගන්න කෙනෙක් ඉන්නවා නම් කැමති කෙනෙක් කරනවා නම් මට දැනුවත් කරන්න අවශ්‍ය නම් මම ඔබට මගේ channel එක හරහා ඒ අදාළ ප්‍රචාරයන් නොමිලේ ලබා දෙන්නම්. ඉතින් මම හිතනවා අලුතෙන් ව්‍යාපාරයක් පටන් ගන්න උනන්දුවක් තියෙන ව්‍යවසායකත්වයට යම් නැඹුරුවක් තියෙන ඒ වගේමයි මේ වෙලාවේ රටේ අවශ්‍යතාවය වෙනුවෙන් පෙනී හිටින යම් කෙනෙකුට මේක හොඳ ඉඟියක් කියලා. ඉතින් මම ඒ නිසා තමයි අද මේ විදිහට මේ රූපරාමු ටිකත් එක්ක මේ වීඩියෝ එක ඔබට අරන් එන්නට හිතුවේ. එහෙමනම් මේ වීඩියෝ එක බලලා මේ නිෂ්පාදනයේ වාණිජ්‍ය වශයෙන් කරන්න කෙනෙක් පෙළඹෙනවා නම් ඒක තමයි මගේ බලාපොරොත්තුව. ඒ සඳහා තමයි අද මේ වීඩියෝ එකේ මේ රූපරාව මම මේ විදිහට පෙළ ගැස්සලා ඔබ වෙත ගෙන ආවේ. වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. තව කෙනෙකුට බලන්න හොඳ නම් වීඩියෝ එක ෂෙයා කරන්න. channel එක subscribe කරලා නැති කෙනෙක් ඉන්නවා නම් channel එක subscribe කරලා දිගට මාත් එක්ක රැඳිලා ඉන්න. දිගටම ඔබට මේ වගේ දැනුමට යමක් එකතු කරන වීඩියෝ මගේ channel එක තුල බලා ගන්න පුළුවන් වේවි. එහෙමනම් අදට වීඩියෝ එක ඉවරයි. මම ගිහිල්ලා එන්නම්. මම මధుර නානායක්කාර.